හායි මගේ මෙන්න මෙහෙම තිබිච්ච මූණ මෙන්න මෙහෙම වුණේ කොහොමද කියලා බලමු. ඉතින් මං උදේ නැගිටිද්දි එකපාර මට ගෝල්ඩන් කලර් එකක් වගේම මගේ ස්කින් එක ක්ලියර් වෙලා තියෙනවා. එහෙම නම් දෙයක් වුණේ නෑ. ඉතින් මං සෑහෙන කාලයක් ඩල්නස්, අන්ඊවන් ටෝන්, මගේ පිම්පල් මාක්ස් එක ගොඩක් ඔට්ටු වුණා. ඉතින් මට ඕන වුණා ගෝල්ඩන් කලර් එකක්, හෙල්ති ස්කින් එකක් එක. ඉතින් මං තෝරගත්තේ ප්‍රෝ වයිට්. මේ සීරම් එක කියන්නේ හොඳම හොඳ ප්‍රොඩක්ට් එකක්. මේකෙන් ගොඩක් හොඳ රිසල්ට් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි මේ ෆේස් ක්‍රීම් එකයි මේ බොඩි ලෝෂන් එකයි. මේ දෙක කියන්නේ මට දැන් නැතිවම බැරි ප්‍රොඩක්ට් දෙකක්. ඉතින් මේක තමයි හොඳම බොඩි ලෝෂන් එක මගේ ස්කින් එකේ තිබිච්ච ඔක්කොම ප්‍රශ්න නැති කරලා දාපු. හැමතිස්සෙම මං ප්‍රෝ වයිට් යූස් කරන හින්දා ඔයගොල්ලන්ට කියන්න පුළුවන් මගේ මේ ගෝල්ඩන් කලර් එක මට හම්බුනේ මම ප්‍රෝ වයිට් දැන් සෑහෙන කාලයක් තිස්සේ යූස් කරන හින්දා. ඔයාලටත් ඔයාගේ ස්කින් එක ලස්සනට ක්ලියර් හෙල්තිව.